ලස්සන කෙල්ලෙක් නා ගොඩක් පොන්න. කෙල්ලෙක් නැතුව වේලි වේලි ඉන්න අහිංසක. දැන් කෙල්ලෙක් සෙට්ලා තියෙනවා ඉතින් මේ. හෙලෝ ගයිස්. ඉතින් වෙසක් එකට පින් අතේ වැඩක් කරගන්න හිතුවා. මං ගාව තියෙන ඩ්‍රින්ක් එකක්. ඉතින් මේ ඩ්‍රින්ක් එක බිව්වම කැත කොල්ල ලස්සන වෙනවා. කළු කොල්ල සුදු වෙනවා. ඉතින් මේ ඩ්‍රින්ක් එක හදලා කෙල්ලෙක් නැතුව වේලි වේලි ඉන්න අහිංසක කොල්ලෙක්ට දෙන්න කියලා හිතුවා පාරට ගිහිල්ලා. ඉතින් අපි බලමු කොහොමද වැඩ වෙන්නේ කියලා. මුලින්ම ඉතින් මේ වගේ කැරට් අලයක් ගන්න ඕනේ. ඉතින් මේ වගේ එකක් ඔයාලා ගන්න එපා. ගද්දි මේ කැරට් අලේ කැතයි. අපි ලස්සන කැරට් අලයක් ගත්තොත් තමයි ලස්සන කෙල්ලෙක් සෙට් වෙන්නේ. ඉතින් මම ලස්සන කැරට් අලයක් කරගෙන බ්ලෙන්ඩර් කරලා තියෙන්නේ. මෙන්න මේ වගේ අපි ගෑස් එක ඔන් කර ගන්න ඕනේ. දැන් ගෑස් එක ඔන් කරලා තියෙන්නේ. මෙන්න මේ වගේ සෝස් පෑන් එකක් හරි මොකක් හරි අයිටම් එකක් අපි තියා ගන්න ඕනේ. තියලා ඉවරලා අපි මේකට දා ගන්න ඕනේ මුලින්ම ෆ්‍රෙෂ් මිල්ක්. මේකේ ස්ප්‍රයිට් නෙවෙයි තියෙන ෆ්‍රෙෂ් මිල්ක්. පොට්ට සුවඳක් තියෙන එක. ෆ්‍රෙෂ් මිල්ක් තියාගන්න මේකට දාගමු. ඉතින් ගැම්මක් තමයි ෆ්‍රෙෂ් මිල්ක් ගැම්මට තියෙනවා. ඉතින් අපි දැන් මේ ෆ්‍රෙෂ් මිල්ක් ටික දාගත්තට පස්සේ ඊළඟට කරන්න ඕනේ මේකට දා ගන්න ඕනේ සීනි. සීනි ටිකක් වැඩිපුර දැම්මොත් තමයි රහ වැඩි. ඉතින් ඒ වැඩියාව නැති අහිංසක කොල්ලෙක්ට තමයි අද මේක දෙන්න හිතාගෙන ඉන්නේ. ගෝල්ඩ් ෆේස් පැත්තට ගිහිල්ලා. මේක උදේට අපි කාලත්ත ගන්න ඕනේ දැන්. ඉතින් ගයිස් මම මේක දෙන්නේ රැන්ඩම් හොයාගත්ත කොල්ලෙක්ට. ඉතින් ඔයාලට මට මේක දෙන්න විදියක් නැහැ. ඉතින් කැමති කට්ටිය එන්න මේක බොන්න මං ගාවට. නැත්නම් ඔයාලා මේ හදපු විදියට හදාගන්න. අනිවාර්යෙන් ඉතින් කෑල්ලක් සෙට් වෙනවා ලෝයත්. ඉතින් දැන් මේක හැදිලා තියෙන්නේ මෙන්න මේ විදියට. පොඩ්ඩක් රත් වෙනකන් ඉඳලා අපි ලුණු මේ සීනි බලමු. හරි ගැම්මට තියෙනවා සීනි සුපිරියම තියෙනවා. මෙන්න මේකට අපි බ්ලෙන්ඩර් කරගත්ත කැරට් ජූස් ටික මෙන්න මෙහෙම දා ගන්න ඕනේ. අම්මට සිරි ගැම්මක් තමයි. ඉතින් දැන් අපි මේක හොඳට මේ කලවම් කරගමු. හරි ඉතින් දැන් මේක හැදිලා තියෙන්නේ. දැන් මේක දාගමු වාජනයකට. දැන් මේක අපි මම නෙවෙයි නෙමොන්නේ මේක අහිංසක කොල්ලෙක්ටනේ අපි දෙන්නේ. ඉතින් අපි මේක දැන් දාගමු මෙන්න මේ වගේ වාජනයකට. ඉතින් ගයිස් ඩ්‍රින්ක් එක හදාගත්තා. දැන් ගෝල්ඩ් ෆේස් එක පැත්තට තමයි යන්න හිතාගෙන ඉන්නේ. ඉතින් අපි බලමු කැත කෙල්ලෙක් නැති අහිංසක ලකි කොල්ල කවුද කියලා මේක බොන. අපි බලමු කොහොමද වැඩේ වෙන්නේ කියලා. ඉතින් ගයිස් ගෝල්ඩ් ෆේස් එකට ආව මේක දෙන්න කෙල්ලෙක් නැති කොල්ලෙක් හොයාගෙන. ඉතින් අපි බලමු රැන්ඩම් හොයාගෙන කාට හරි දෙන්න. අපි යමු. මෙච්චර ගෝල්ඩ් බේස් එකට ඇවිල්ලා මේක දෙන්න එකෙක් නෑනේ. කෙල්ලෝ නෑ කීකේ කොල්ල වැල්ලනවා Facebook එකේ. එකෙක්වත් නෑ මේක දෙන්න. හරි කෙල්ලෙක් ඉන්නවා. ඔයයි. ඔය උන්ට කෙල්ලෝ ඉන්නවා. මේවා මොකටද උන්ට? ඉතින් ගයිස් මෙච්චර ගෝල්ඩ් බේස් එකට ඇවිල්ලා එක බල්ලෙක් නෑ හොයාගන්න. අපි Facebook එකේ පෝස්ට් එකක් දාන්න යන්නේ මේ ගෝල්ඩ් බේස් එකට එන්න කියලා කෙල්ලෙක් නැති එකෙක් ඉන්නවනම් අපි බලමු දාලා පෝස්ට් එක. 2 hours later. අයි අර සුබෙන්න කැමති කොල්ලෙක් පෝස්ට් එකක් දාලා තිබ්බම මේක අයියෝ ඔක ඇත්තටම දියම සුබෙනයි. ඔව් දැන් මේ ගෝල්ඩ් බේස් එකේ ඉන්න කාටවත් පින නෑ. මන් දැන් කොල්ලෝ හොයනවා සෑහෙන්න කට්ටිය දුවනවා. මේ අයියේ ඉතින් මේක මේ ඉවහම මට කෙල්ලෙක් සෙට් එකයි. ඔව් දැන් කොල්ලන්ට උමනාවක් නෑනේ කෙල්ලන්ව සෙට් කරගන්න. කෙල්ලන්ව සෙට් කරගන්න මල්ලිට විතරන උමනාවක් තිබ්බේ. ඉතින් මේක ඒවා කියන්නේ අයියේ මේ බොමු දෙය පොඩක් බලන්න නිකන්. මේක රට්ට අපි බලන්න. ගන්නවල්ලි හරි ඒව කමක් නෑ. එහෙම තමයි කරගන්න කට්ට කන්න ඕනේ. ඔයා මේක දාගන්න. ඔයා ගොඩක් බොනවද කොහමද? දාන්නේ ගොඩක් සුදු වෙනවා. ලස්සන කෙල්ලෙක් නා ගොඩක් බොන්න. දාන්න. දැන් අයියා මම මේක එනම් බොනවා. බොන්න ඔයාලට හරි මනුස්සයා ගාවට ආවේ වාත්. හයිනේ ඒක තමයි කියන්නේ. බුදුව රහත් තියෙන්නේ. කැරට් කැලි පොඩ්ඩක් ගිනනවා. මේ පට්ට රහයි. වගේම තමයි ආඩ පුද්ද කෙල්ලෙක් හම්බෙනවා. දැන් අයියේ දැන් මේක පටන් ගන්න ගොඩක් කල් වෙන්නේ නැතිනේ. ඔව් මම බීමාදුන් නම් දැන් සෑහෙන කාල දැන් තමයි පොඩ්ඩක් අර
කොල්ල අපේ කොල්ල ගොඩ දාන්න උමනාවක් ආවේ දැන් තමයි. ඉතින් අයියේ දැන් අයියාට ඉතින් දැන් කෙල්ලෙක් සෙට්ලා තියෙනවා ඉතින් මේ බීම જાති හදලා එහෙම කරලා ඉතින්. ඉතින් කෙනෙක් නෑ. එතකොටයි මේ කෙල්ලෙක් සෙට්ලාම නැද්ද අයියේ? නෑ ඉතින් මේ මම බීම හදන්න පටන් ගන්න Facebook එකේ අරම්මනම් පිටු කෙලිනවා කියලා හිටපු කෙල්ලක් දාලා ගියාම එහෙමයි ඉතින් උනේ. දවසක් නේවි අපිත් අපේ හිනවලට යා හරි. මාවම් පේනවා. අවුල නෑ. අවුල නෑ. එක කෙල්ලෙක් හිටියොත් කෙල්ල දෙන්න සෙට් වෙනවා ඔකට. ඔව්. අත්තලා ඉන්න බලන්න. මෙයාර කලින් බෑගේම මනිලට. මේ ඉන්නේ දූපෙක්. ඒ ඉන්නේ දූපෙක්. කො මටත් බොන්න. මම මේක මම හැදුවට මමත් බීලා බලන්න බෑ. බොන්න පුළුවන්ද කියලා. ඉතින් guys මාරම ටේස්ට් එකක් තියෙන්නේ පට්ටවරහයි. ගැම්මත් තමයි. වයින්වත්. එනං අත්තරන් යාළුවනේ අපි ගියා. ඉතින් guys මේ වීඩියෝ එකේ තව පාර්ට් එකක් තියෙනවා පසින්දු අසේලගේ channel එකේ. ඉතින් මම උඩ link එක දාලා තියන්න. ඒකත් බලන්න. ගැම්මක් තමයි.